සහෘදියනි ඔබ සැමට සුබ දවසක්. අද අප සංවාද කරන්නේ Airbnb ගැනයි. මිත්‍රවරුනි අපි හොඳින් දන්න කාරණාවක් තමයි කැනඩාවට ප්‍රථම වරට PR අරගෙන එහෙමත් නැත්නම් ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් හැටියට එන සෙනග ලංකාවෙන් එන සෙනග හුඟක් වෙලාවට 90ක් විතර දෙනෙක් ඉස්සෙල්ලාම එන්නේ Airbnb කියන නිවාසයක් හොයාගෙන. එතන සුමානයක් නැත්තම් දෙකක් විතර නැවතිලා ඉඳලා තමයි ඉතුරු ටික කරගන්නේ. ඉස්කෝලේට යන්නේ එහෙම නැත්තම් ස්ථිර පදිංචියක් සඳහා ඒගොල්ලන්ගේ හයි රයිස් බිල්ඩින් එක අපාර්ට්මන්ට් එකක් එහෙමත් නැත්තම් බේස්මන්ට් අපාර්ට්මන්ට් එකක් හොයාගන්නේ අර Airbnb කියන තැන ඉඳගෙන. මේක හැමෝම කරන දෙයක් නෙමෙයි 90ක් විතර මට හොඳට දැනලා තියෙනවා මගෙන් හුඟක් දෙනෙක් අහලත් තියෙනවා 90ක් විතර දෙන අන්න ඒක තමයි කරන්නේ. Airbnb එකක් හොයාගෙන එනවා. එතන ඉඳගෙන ඉතුරු ටික කරගන්නවා. ඒක නිසා මිත්‍රවරුනි මෙන්න මේ මං කියලා දෙන මේ මගේ එපිසෝඩ් එක හොඳින් දැනගන්න. Airbnb වල හොඳ නරක සහ අමිහිරි පැති ගැන හොඳින් ඉගෙන ගන්න. ඒක ඔබලාට හුඟක් දුරට අවශ්‍ය වෙයි කියලා මං හිතනවා. Airbnb වල හොඳ නරක සහ අමිහිරි පැති ගැන දැනගනිමු. ප්‍රථමයෙන් අපි බලමු මෙම Airbnb පටන් ගත්තේ කොහොමද කියලා. මේ ගැන මම ඉතාමත් ලස්සන කතාන්දර දෙකක් දන්නවා. හැබැයි මේ පළවෙනි එකේ සත්‍යභාවය සහතික කිරීමට ටිකක් නෙමෙයි සෑහෙන්න අපහසුයි. හැබැයි අහගෙන ඉන්න ඒකත් හරිම ලස්සන කතාවක්. මම 2010 අවුරුද්දේ සැක්‍රමැන්ටෝ කැලිෆෝනියා වල සම්මන්ත්‍රණයකට ගිය වෙලේ අහපු කතාවක් තමයි මෙම පළවෙනි කතාව. 2010 වෙනකොට Airbnb පටන් අරගෙන අවුරුදු 2යි. දෙවෙනි කතාව නම් හරියටම හරි. ඒකත් මම ඔබට කියා දෙන්නම්. මිත්‍රවරුනි කැලිෆෝනියා ස්ටේට් එකේ සැන් ෆ්‍රැන්සිස්කෝ කියන නගරේ එක් මැදියම් රැයක නිව්යෝර්ක් නගරයේ සිට පැමිණි දිලිඳු තරුණයෙක්ගේ රථවාහනය කැඩී කරගන්න දෙයක් නැතුව වටපිට බලා ඉන්නකොට ඒ අසලින් ගිය තවත් තරුණයෙක් ඔහුගේ උදව්වට පැමිණියා. ඔවුන් දෙදෙනාටම මෙම රථවාහනය හදාගන්න බැරි වුණ නිසා ඒ වෙනකොට රෑ දෙගොඩ හරිය වී ඇති නිසාත් ඔටෝ රිපෙයාර් ෂොප්ස් ඒ වන විට වසා ඇති නිසාත් අර උදව්වට පැමිණි තරුණයා අනුත් තරුණයාට ඉතාමත් කාරුණිකව කියා ඇත්තේ ඔහුගේ ඉතාමත් පොඩි නිවාසය ඒ කියන්නේ අපාර්ට්මන්ට් එක ඒ ළඟ ඇති නිසා ඔහුගේ අපාර්ට්මන්ට් එකේ අද රැය ගතකොට පහුවදා උදයට ඔටෝ මෙකැනික් කෙනෙකුට කතා කරලා රථය හදාගෙන යන ලෙසයි. Then he said, I have a very small apartment with only one bedroom, but I can give you an air bed and you can have breakfast with me in the morning. ඔන්න ඕක තමයි air bed and breakfast කියලා පටන් ගත්තේ. පසුකාලීනව එම නම දිග වැඩි නිසා කෙටි නමක් හැටියට Airbnb කියලා වුණා. ඔන්න ඕක තමයි මගේ පළවෙනි ලස්සන කතාන්දරේ. දෙවෙනි එක මං පසුවට කියන්නම්. දැන් මිත්‍රවරුනි මෙම යාළුවන් දෙදෙනා ඊටාම සන්තෝෂයෙන් පහුවෙන්දා යන්න ගියා. ඒ දෙන්නගෙම හිතේ වැඩ කරන්න පටන් ගත්තා. මේ හෝස්ට්ගේ ඒ අපාර්ට්මන්ට් එක අයිතිකාරයාගේ හිතේ වැඩ කරන්න ගත්තා. මම කවදාවත් දැකමු නැති අන්තිම ස්ට්‍රේන්ජර් කෙනෙක් මගේ ගෙදර මේ පොඩි ගෙදර ඇවිල්ලා එයා බෙඩ් එකේ නිදාගෙන මාත් එක්ක බ්‍රෙක්ෆාස්ට් අරගෙන කිසිම කරදරයක් කරන්නේ නැතුව තමන්ගේ පාඩුවේ යන්න ගියා. එහෙමනම් මම මේ පාවිච්චි කරන්නේ නැති මගේ ටීවී බලන පොඩි කාමරේ ඇයි මම හැමදාම වහලා තියන්නේ? මට මේකෙන් ප්‍රයෝජනයක් ගන්න බැරිද? ඒ වගේම මිත්‍රවරුනි අර විසිටර් නිව්යෝර්ක් වල ඉඳන් ආපු විසිටර්ත් හිතුවා බලන්න මට මේ වගේ උදව් කරන්න පුළුවන් හොඳ මිනිස්සු මේ රටේ ඇමරිකාවේ ඉන්නව නේද? ඇයි මට මේ මිනිහා මාව මෙහෙම ගෙදර තියාගත්තේ? මම කවදාවත් මෙයාව දැකලත් නැහැ. මම අන්තිම ස්ට්‍රේන්ජර් කෙනෙක්. මම නිව්යෝර්ක් වල ඉඳන් ආවා කියලා කිව්වා. ඒ වුණත් එයා මාව විශ්වාස කරලා මට ඒ රෑ ගත කරන්න එයාගේ ගේ දුන්නා. ඒ වගේ ට්‍රස්ට් එකක් ඇති කරගත්ත නේද අපි දෙන්න අතර. එතකොට අපිට බැරිද මේ වගේ දෙයක් කරන්න අපේ ජීවත් වෙන පොඩි ගෙදර වුණත් පොඩි කාමරයක් එහෙම නැත්නම් කාමර දෙකක් තියෙනවා නම් එක කාමරයක් වහලා නිකන් තියනවා වෙනුවට
ඒක කුලියට දීලා අපිට යම්කිසි ගාණක් හම්බ කරගන්න බැරිද කියලා මේ දෙන්නට දෙන්නම වෙන වෙනම හිතන්න පටන් ගත්තා. පසුව මේ දෙන්න හම්බ වුණා එක කොන්ෆරන්ස් එකකදී. ඔන්න ඔතනදී මේ දෙන්න මේක ගැන කතා කරලා මෙන්න මේ දේ කරන්න ප්ලෑන් කරා. මේකට තව එක්කෙනෙක් එකතු වුණා කම්පියුටර්ස් හොඳට දන්න තව එක්කෙනෙක් එකතු වුණා පසු කාලීනව. ඒක ගැන මම දැන් තව ටිකකින් කියලා දෙන්නම්. මිත්‍රවරුනි, අපි දැන් බලමු කොහොමද තරුණයන් තිදෙනෙක් තම ඊටාම කුඩා මහල් නිවාසයේ, ඒ කියන්නේ දෙයා ස්මෝල් ඇපාර්ට්මන්ට් එකේ එයා මැට්‍රස් එකයි බ්‍රෙක්ෆාස්ට් එකයි කුලියට දීලා 2007 සිට 2023 වසර වෙනකොට කොහොමද ඔවුන්ගේ එම ව්‍යාපාරය ඇමරිකන් ඩොලර් බිලියන 31ක සමාගමක් බවට පත් කළ හැටි. The year was 2007. The roommates Joe Gebbia and Brian Chesky couldn't afford their San Francisco apartment rent. ඒ කියන්නේ මේ දෙන්නට සැන් ෆ්‍රැන්සිස්කෝ ඇපාර්ට්මන්ට් එකේ ඒගොල්ලන් හිටපු පොඩි සැන් ෆ්‍රැන්සිස්කෝ ඇපාර්ට්මන්ට් එකේ හවුස් රෙන්ට් එක, ඇපාර්ට්මන්ට් රෙන්ට් එකවත් ඇෆෝඩ් කරගන්න බැරි තරමට කාලයක් තමයි තිබුණේ. කියන්නේ 2007 වෙනකොට. මේ යාළුවෝ දෙන්නා graduate students of Rhode Island School of Design, Brian Chesky and Joe Gebbia, who had met at college, created a simple site airbedandbreakfast.com කියලා පොඩි සයිට් එකක් හැදුවා. They bought 3 air mattresses and arranged them in their small apartment. මේක තමයි පටන් ගැනීම. මිත්‍රවරුනි, මේ යාළුවෝ තුන්දෙනා දැක්කා එක මාසෙක සැන් ෆ්‍රැන්සිස්කෝ වල මහ විශාල ඩිසයින් කොන්ෆරන්ස් එකක් තියෙනවා කියලා. මේකට ඇමරිකාවේ හැමතැනින්ම සෙනග එනවා. අන්න එදා මේගොල්ලන්ට තේරුණා මේ එන සෙනග මහ ගොඩාක් එන නිසා සැන් ෆ්‍රැන්සිස්කෝ වල හෝටල් වල කාමර නැති වෙයි කියලා. අන්නේ අතරදී මේගොල්ලන් ඇඩ්වර්ටයිස් කරා ඒගොල්ලන්ගේ ගෙදර, ඒගොල්ලන්ගේ ඇපාර්ට්මන්ට් එකේ එයා මැට්‍රස් එකක් තියෙනවා, ඒකට එන්න එතන නවතින්න පුළුවන් කියලා. අන්න ඒ ඇඩ්වර්ටයිස්මන්ට් එක වැඩ කරා හරියට. එතකොට ඒගොල්ලන්ට ආවා සෙනග 3 දෙනෙක් ආවා. ඒ ඩිසයින් කොන්ෆරන්ස් එකට ආපු 3 දෙනෙක් ආවා. 2 men and 1 woman showed up. These 3 guests were Michael, Kat and Amol. Each guest paid $80 to stay on their air mattress. One guest, Amol, was another designer who actually helped Joe and Brian on their presentations. ඔන්න ඔය විදිහට පටන් ගත්ත මෙම ව්‍යාපාරය, Airbnb කියන ව්‍යාපාරය බාධක ගොඩාක් මැද්දේ. හුඟක් බාධක වුණා ඒගොල්ලන්ට. ඒවා කිසි දෙයක් ඒගොල්ලන් අතෑරියේ නැහැ. ටික කරගෙන ගිහිල්ලා අද බිලියන 31ක මහ විශාල ව්‍යාපාරයක් හැටියට පත් වෙලා තියෙනවා මේ Airbnb කියන ව්‍යාපාරය. දැන් මිත්‍රවරුනි, අපි Airbnb වල good, bad and ugly, ඒ කියන්නේ හොඳ, නරක සහ අමිහිරි පැති ගැන කතා කරන්න ප්‍රථමයෙන් මට පොඩි දෙයක් කියන්න තියෙනවා. ඔබලා කැනඩාවට ළඟදී එනවා නම් මේ වගේ යම්කිසි නීෂ් මාකට් එකක් ඔබලාට අහු වුණොත් ඒක හිමින් සැරේ කරගෙන යන්න. මහ විශාලයට කරන්න පටන් ගන්න එපා. පොඩියට පටන් අරගෙන අර අපේ Airbnb වගේ පොඩියට පටන් අරගෙන ටික දියුණු කරලා යන්න බලන්න. ඒ වගේ දේවල් හරියට හොඳ දේවල් අපි හැමදාම කරේ අපේ වැඩ කරපු කම්පැනි එක දියුණු කරා විතරයි. අපිට කිසිම දියුණුවක් වුණේ නැහැ. ඒ නිසා තමන්ගෙම කියලා බිස්නස් එකක් කරන්න පටන් ගත්තොත් ඒක කවදා හරි හරියනවා. අන්න ඒක ගැන හොඳට හිතලා බලන්න. පොඩියට පටන් ගන්න, ටික දියුණු කරලා තමන්ගේම ව්‍යාපාරයක් නිසා හොඳට මහන්සි වෙලා වැඩ කරලා කරදර කරගන්නේ නැතුව හොඳින් වැඩ කරලා ඒ බිස්නස් එක දියුණු කරලා ඊටාම ඉහළ තත්යකට ගේන්න පුළුවන් වෙයි කියලා මම සුබ පතනවා. අපි දැන් බලමු මිත්‍රවරුනි, හෝටලයකට ගිහිල්ලා නවතින්න නැතුව Airbnb කියන නවාතැනකට ගිහිල්ලා නවතින එකේ හොඳ පැති ගැන. Good sides of staying in a Airbnb. නම්බර 1 තමයි affordability.
afford කරන්න පුළුවන්. ඒ කියන්නේ හෝටල් එකකට ගෙවනවට වඩා හුඟක් අඩුයි මෙම Airbnb නවාතැන් තෝරාගත්තම. නොම්බර 2 තමයි මිත්‍රවරුනි usability. The Airbnb website is generally very easy to use and interact with. In my experience, whether using a computer or a phone app, it is very easy. ඉතාම ලෙහෙසියෙන් ක්ලික්ස් 3කින් Airbnb නවාතැනක් සොයාගන්න පුළුවන්. තුන්වෙනි කාරණාව තමයි මිත්‍රවරුනි communication. Unlike a hotel where you often just speak with customer service when you book, you usually get to communicate directly with the host of your Airbnb. This can be very useful if have any specific questions. සමහරක් වෙලාවට ඒ host එක්ක හුඟක් දුරට කතා කරන්න පුළුවන්. ඒගොල්ලන්ගෙන් අහගන්න පුළුවන් යන තැන් එන තැන් ඒගොල්ලන්ගේ කල්චර් එක අන්න ඒ වගේ දේවල් ගොඩාක් දුරට කතා කරන්න පුළුවන් හෝස්ට්ව හම්බ වෙලා. හෝස්ට් එක්ක සමහරක් වෙලාවට කෑම ගන්නත් පුළුවන්. කෑම කන වෙලාවට සමහරක් විට හෝස්ට් අපිට ඉන්වයිට් කරනවා එන්න අපිත් එක්ක ඩිනර් ගන්න. අන්න ඒ වගේ දේවලුත් වෙනවා මේ Airbnb නවතැන්වල. හතරවෙනි කාරණාව තමයි මිත්‍රවරුනි flexibility. Airbnb hosts can be more flexible than traditional hospitality businesses. We've had them buy things like corkscrew for us as well as check in outside usual times. පස්වෙනි එක තමයි මිත්‍රවරුනි unique and authentic. Many Airbnb properties can offer unique and authentic experience that you just don't get by staying in a hotel. Some of them are exotic, such as boat houses, tree houses, and even castles that are available for short-term stays. හයවෙනි කාරණාව තමයි මිත්‍රවරුනි, you have the full house. A full house experience can be great for families and groups who require full stocked kitchen facilities, laundry room, office, fenced yard, maybe even a swimming pool. It goes without saying that a kitchen can help save money because you don't have to eat out all the time. අපි එක සැරයක් මිත්‍රවරණි එඩ්මන්ටන් වල බෝට් එකක් කුලියට අරගෙන ෆැමිලිස් 4ක් ගියා. ඒකෙදී අපි අපේ ආප්පතාච්චි අරන් ගිහලා ආප්ප හිටන් හදලා කෑවා. අන්න ඒ වගේ ඒ බෝට්ටුවේ යන ගමන් අපි ඉතින් දවස් 2-3ක් ගියා නිදාගත්තා. ඒවයි තිබුණ වෙනම ඇඳන් බංක් බෙඩ්ස් එහෙම තිබුණා. ඒ වගේ දේවල් හරිම එන්ජොයබල්. අන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන් ඔය Airbnb exotic Airbnb තැන් තියෙනවා පාවිච්චි කරන්න. හත්වෙනි කාරණාව තමයි මිත්‍රවරුනි pet and child friendly. More pet and child friendly options can generally be found than with the conventional alternatives. කියන්නේ මිත්‍රවරුනි හුඟක් ලොකු හෝටල් වල පොඩි හෝටල් වල වුණත් pets ලව ගේන්න දෙන්නේ නැහැ. ඊගාවට පොඩි ළමයින්ට සෙල්ලම් කරන්න කෑ ගහන්න එහෙම ටිකක් restricted ඒවයි. මෙම Airbnb වල pet කෙනෙක් බල්ලෙක් හරි පූසෙක් හරි අරන් යන්න ඒගොල්ලන් ඉඩ දෙනවා. හැබැයි වෙල පහින් දන්නලා අහගන්න කොහොමද ඒගොල්ලන්ගේ හවුස් එකේ රූල්ස් කියලා. නම්බර 8 තමයි මිත්‍රවරුනි facilities. Hotels offer basic services. Airbnb properties often give guests access to things like cooking facilities, washing and drying facilities, and refrigeration or drinks and food. Hotels usually either don't offer this type of thing or can charge for a service such as laundry. කියන්නේ මිත්‍රවරුනි දැන් අපි Airbnb එකේ ගයක් කුලියට අරගෙන ගියොත් ඒ දවස් 2-3ට අපිට ඕනනම් අපේම කෑම උයා ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ස්ටෝව් එක ඊළඟට ෆ්‍රිජ් එක ඔන්න ඔය වගේ දේවල් එහෙම නැත්නම් outside barbecue ඒ වගේ දේවල් වලත් අපිට පාවිච්චි කරන්න පුළුවන්.
අන්න තවත් එකක් තමයි Airbnb එකේ හොඳ. අනිත් හොඳ කාරණාව තමයි කල්චර් එක. When traveling in another country, Airbnb offers an opportunity to stay with a local family and experience local customs, food and culture. මේ වගේ දේවල් හරිම හොඳ දේවල්. සමහරක් වෙලාවට සමහර රටවල් වල එම හෝස්ට් Airbnb එක දෙන හෝස්ට් සමහරක් වෙලාවට ඔයගලන්ට කතා කරાવી එන්න අපිත් එක්ක ඩිනර් ගන්න. එහෙම නැත්නම් කොහේ හරි යන්න. එතකොට ඒගොල්ලන්ගේ කල්චර් එක ගැන ඉගෙන ගන්න පුළුවන්. ඒගොල්ලන් කන්නේ මොනවද, බොන්නේ මොනවද, ස්පෙෂල් ෆුඩ් මොනවද, අන්න ඒ වගේ දේවල් ගොඩාක් දේවල් ඒගොල්ලෝ කතා කරනවා. කතා කරන හරි ආස කට්ටිය ඉන්නවා. ඔය Airbnb එකට යන එකේ ගොඩාක්ම හොඳ හේතුව තමයි ඔය කල්චර් එක ඉගෙන ගන්න. ඒගොල්ලන් කන කෑම, ඒගොල්ලන් කොහොමද ඉන්නේ, මොනවද කරන්නේ, කොයි වගේ දේවල්ද කැමති නැත්තේ, කොයි වගේ දේවල්ද කැමති. ඔන්න ඔය වගේ දේවල් මහා ගොඩක් ඉගෙන ගන්න පුළුවන් Airbnb වගේ නවතැනකට ගියාම. නම්බර 10 තමයි මිත්‍රවරුනි location. Hotels tend to be clustered together in the main tourist areas of or towns and cities. If you like to explore local neighborhoods, Airbnb is way better. You can live and eat with the locals, which is a more authentic experience and usually cheaper also. කියන්නේ විතරනේ ඔය ටුවරිස්ට් හෝටල් එක තැන ඩවුන්ටවුන් මේන් ටවුන්ස් එහෙම නැත්නම් බීච් එකක් ළඟ එක ක්ලස්ටර් එකේ එකට එකතු වෙලා මහ ගොඩාක් තියෙනවා. Airbnb වල හැම තැනම රටේ හැම තැනකම වගේ පැතිරලා තියෙනවා. එතකොට ඒ රටේ ඉන්න ලෝකල්ස්ලා එක්ක එකතු වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ කන බොන දේවල් ගැන ඒ වගේ ගොඩාක් එක්ස්පීරියන්ස් ගන්න පුළුවන් ඒ රට ගැන Airbnb නවතැනකට ගියොත්. 11 තමයි මිත්‍රවරුනි ratings and reviews. Hosts and their properties are rated by previous guests. This gives you a lot of extra personalized information when making your decision about where to book. Because of the way that the Airbnb system works, you can be pretty confident that the guests' ratings and reviews are genuine. ඒ කියන්නේ මිත්‍රවරුනි අපිට කලබලයක් වුණොත් කරදරයක් වුණොත් අපේ නැවතිච්ච Airbnb එකේ අපිට පුළුවන් Airbnb වෙබ්සයිට් එකට ගිහිල්ලා මේකේ එහෙම නැත්නම් නවාතැන ගැන හොඳ නරක සහ අමිහිරි පැති ගැන ඉතාමත් ලොකුවට විස්තර කරන්න. එතකොට එම Airbnb කම්පැනි එක මේගොල්ලන්ව අයින් කරනවා. Airbnb කරන්න දෙන්නේ නැහැ මේගොල්ලන්ට. ඒක නිසා හැම ගෙස්ට්ම දාන රේටින්ග්ස් වලට අනුව ඒ හෝස්ට්ගේ කොයිතරම් දුරට සෙනග එනවද කියන එක බලපානවා. නම්බර 12 තමයි මිත්‍රවරුනි safety and security. Your belongings and personal safety is usually greater with Airbnb. If you are staying in a host home, there aren't generally strangers coming and going or low-paid workers coming into your room to clean when you are out of the room or house. නම්බර 13 මිත්‍රවරුනි staffless. Some stays are deliberately set up so that the guest never has to deal in person with the host when checking in, staying or checking out. That suits the people who don't like dealing with receptionist or room service. දැන් අපි බලමු මිත්‍රවරුනි Airbnb වල නරක පැත්ත. හැම දෙයකම හොඳ පැත්තක් නරක පැත්තත් අමිහිරි පැත්තත් ඔය වගේ පැති ගොඩාක් තියෙනවා. දැන් මෙතෙක් වෙලා අපි කතා කරේ හොඳ පැත්ත. දැන් බලමු Airbnb වල නරක පැත්ත. නම්බර 1 හැටියට මට ගන්න පුළුවන් මිත්‍රවරුනි unpredictability. ඒ කියන්නේ ඔය පින්තූරවල දාලා තියෙන විදිහට නෙමෙයි සමහරක් වෙලාවට Airbnb නිවාසෙට නැත්තම් රූම් එකට හරි ඇපාර්ට්මන්ට් එකට හරි ගියාම ඒ විදිහට නෑ. මොකද ෆොටෝ ෂූට් එකක් ගන්නවා. ඒගොල්ලෝ අරගෙන තියෙන තරම් ලස්සනටම දේවල් හදලා තමයි දාන්නේ. හැබැයි එතනට ගියාම සමහරක් වෙලාවට ඒ විදිහට නෙමෙයි. අන්න ඒක තමයි ටිකක් ප්‍රශ්නයකට තියෙන්නේ. දැන් හෝටලයකට ගියොත් එහෙම ඒ හෝටලේ
ඔබට යන කාමරේ හොඳ නැත්තම් මොකක් හරි කැඩිලා නම් එහෙම ඒ හෝටලේ හිමිකරු හෝටලේ පවත්වාගෙන චේන් එක දන්නවා ඔයාව අප්ග්‍රේඩ් කරන්න. ෆස්ට් ක්ලාස් ස්වීට් එකකට අන්න ඒ වගේ එකකට දාන්න පුළුවන්. හැබැයි Airbnb එකට ගියොත් ඔබ එදාට දවස් 2කට 3කට 4කට වගේ යනවා නම් ඒ හම්බ වෙන එක ගන්න ඕනේ. එතකොට හරිම අන්ප්‍රෙඩික්ටබල්. ඒක නිසා මිත්‍රවරනි හුඟක් වෙලාවට කියන්නේ අර රේටින්ග්ස් හොඳට කියවලා බලන්න කියලා. ratings and reviews, you must read the ratings and reviews very carefully before you book the Airbnb apartment or the house or room or whatever that you are going to book. මෙන්න බලන්න මිත්‍රවරුනි මේ රේටිංස් ගැන මේ තියෙන්නේ එඩ්මන්ටන් ඇල්බර්ටා කැනඩාවල මේ එන්ටයිල් of White Avenue University Great Parking. මෙන්න බලන්න මිත්‍රවරුනි මේගොල්ලන්ගේ මේ තියෙන විදිය. හොඳේ 68යි. කැනේඩියන් ඩොලර්ස් 68යි එක නයිට් එකට. මෙන්න මෙයා සුපර් යූස් සුපර් හෝස්ට් කෙනෙක්. මේ තියෙන්නේ සුපර් හෝස්ට් කෙනෙක්. ක්‍රිස්ටින් is a super host. දැන් ඔන්න බලන්න මිත්‍රවරුනි අපි බලනවා මං දැම්මේ 18යි 19 වෙනිදා නොවැම්බර් මාසේ. මෙන්න එයාගේ රේටින්ග්ස්. මේ තියෙන්නේ 4.87. 630ක් රිවිව්ස් කරලා තියෙනවා. මෙන්න මේ රිවිව්ස්. මේ තියෙන්නේ එයාට හම්බෙලා තියෙන රිවිව්ස්. Cozy and comfortable. Thanks for the stay. මේ ඔක්කොම entire මේ 630 ඕනනම් බලන්න පුළුවන්. මේ බලන්න cleanliness එක 4.9, accuracy 4.9, communication 5. ඒක 1 to 5 තියෙන්නේ. හරි location 5, check-in 5, value 4.8. මේකලන් දාලා තියෙනවා. කිසි කරදරයක් නැහැ. හොඳ සුද්ධ සිංහලෙන් කියලා තියෙනවා 4.8 කියලා. පහත් දීලා නැහැ. මේ මයික් කියලා තියෙන මේ ස්ටීවන් මේ කේට් ඇස්ෆා මේ ඔක්කොම ටික ඒගොල්ලන් දාපු රේටින්ග්ස් මේ කියලා තියෙනවා. මේ තියෙන්නේ great stay. Very conveniently close to White Avenue. මේ හැම දෙයක්ම තියෙනවා. නම්බර 2 තමයි මිත්‍රවරනි unresponsive. සමහරක් හෝස්ලා ඉන්නවා මේ වැඩිය කතා කරන්නේ නැහැ, වැඩිය කියලා දෙන්නේ නැහැ. ඒගොල්ලන් ගේ දුන්නා, Airbnb එක දුන්නා, that's it. You pay the money, do your thing and go. If you are looking for a host who is going to show you the local sites and help you explore the local culture, අන්න එතකොට you may be disappointed. මොකද ඒ සමහර හෝස්ලා ඒ වගේ දේවල් කරන්නේ නැහැ. හුඟක් වෙලාවට අපි දැකලා තියෙනවා ඒ හෝස්ට් ඔන්න ඔය වගේ දේවල් ඇහුවාම හොඳට කියලා දෙනවා. ඒ විතරක් නෙමෙයි ඒගොල්ලෝ අරගෙනත් යනවා. සමහරක් වෙලාවට එක සැරයක් මට මතකයි මගේ යාළුවෙක් ගිහිල්ලා අර කැරිබානායක බලන්න ඒ හෝස්ට් එක්කන් ගියා කැරිබානායක බලන්න මේගොල්ලන්ව. ඊළඟට තවත් එක්කෙනෙක්ව කැනේඩියන් නැෂනල් එක්සිබිෂන් එක බලන්න ඒගොල්ලෝ ඔක්කොම එකතු වෙලා යන් කියලා එයාගේ කාර් එකේම දාගෙන අරන් ගිහිල්ලා එක්සිබිෂන් එක බලලා රෑ වෙනකන් ඉඳලා ඇවිල්ලා හුඟක් උදව් කරා. අන්න ඒ වගේ හුඟක් වෙලාවට රෙස්පොන්සිව් ඒ කියන්නේ හුඟක් වෙලාවට අහන දේවල් වලට ඒගොල්ලෝ උත්තර දෙනවා. Airbnb host උත්තර දෙනවා, උදව් කරනවා. මොකද ඒගොල්ලෝ දන්නවා ඒක ඒගොල්ලන්ගේ බිස්නස් එක අර රේටින්ග්ස් වලට මොකක් හරි එකක් වැරදි දෙයක් දැම්මොත් ඔය බිස්නස් එකට අප්සෙට්. ඒක නිසා ඒගොල්ලෝ හුඟක් වෙලාවට උදව් කරනවා. එහෙම වුණේ නැති දේ ඇති වුණොත් අන්න ඒක bad side of the Airbnb stay කියන එක තමයි මට කියන්න තියෙන්නේ. තුන්වෙනි bad side එක තමයි මිත්‍රවරුනි house rules. Each Airbnb has its own house rules. These can vary considerably both in levels of strictness and content. It's important to read them thoroughly so that you can find the right place for your needs. Otherwise, you can end up feeling restricted or even receiving complaints from the host. Airbnb වල තවත් bad side එකක් තමයි මිත්‍රවරුනි time pressure. The best places always book up quickly. In my experience, all the best places, ඒ කියන්නේ හොඳම තැන් ඉක්මනින් book වෙනවා. මම ඒක දැන් පෙන්නන්නම්. You have to plan ahead if you want to get the maximum value. දැන් අපි බලමු මිත්‍රවරුනි ugly side of BNB. Airbnb. ඒ කියන්නේ
අමිහිරි පැති. Airbnb වල අමිහිරි පැති. හුඟක් වෙලාවට මේ අමිහිරි පැති එවොයිඩ් කරගෙන ඉන්න එක හොඳයි. ඒ වගේ දේවල් බලන්න නම් අර මං කිව්වා වගේ රේටින්ග්ස් හුඟක් දුරට රේටින්ග්ස් කියවන්න ඕනයි. ඒ රේටින්ග්ස් වල තියෙනවා මොකක් හරි කලබලයක් වෙලා නම් ඒ පැත්තක ඒ රේටින්ග්ස් වල තියෙනවා. මම දන්න එකම තැනක් තමයි වැන්කූවර් වල ඊස්ට් සයිඩ් එක. වැන්කූවර් වල ඊස්ට් සයිඩ් එකේ Airbnb තියෙනවා හුඟක් ලාභෙට. අන්න ඒකත් එක දෙයක් බලන්න ඕන. හුඟක්ම ලාභෙට දෙනවා නම් බලන්න ඕන මොකක් හරි කලබලයක් එතන තියෙනවා. දැන් අපි බලමු Airbnb වල අග්ලි සයිඩ්. එහෙමත් නැත්නම් Airbnb වල අමිහිරි පැති ගැන. දැන් මිත්‍රවරුනි මම ඔබලාට හුඟක් දුරට Airbnb වල හොඳ නරක සහ අමිහිරි පැති ගැන කියලා දුන්නා. එතකොට මතක තියාගන්න ඔබලා ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් හැටියට කැනඩාවට එනවා නම් එහෙමත් නැත්නම් PR අරගෙන එනවා නම් පළවෙනි දවස් දෙක තුන නැත්නම් සුමානේ දෙක Airbnb එක නවතිනවා නම් මෙන්න මේවා ගැන හොඳට බලන්න. හුඟක් දුරට අර රේටින්ග්ස් බලන්න. ඒ රේටින්ග්ස් වල කියලා තියෙනවා කොහොමද ඒ Airbnb එක රේට් කරන්න කියලා. ඒක 1 ඉඳන් 5 දක්වා. 5 කියන්නේ හොඳම හොඳ, 1 කියන්නේ නරකම. එතකොට බොහොම පරිස්සම් වෙන්න හුඟක් දුරට කියවන්න, කියවලා බලන්න කොහෙද මේ යන්නේ, කොතනද ඉන්නේ. අන්න ඒ වගේ දේවල් හොඳට බලලා ටිකක් ගාන ටිකක් වැඩි වුණාට කමන්නේ කම්ෆර්ටබල් විදිහට ඔය ඩ්‍රග් කාර්යයන්ගෙන් එහෙම නැත්නම් ටෙන්ට් සිටීස් වගේ තැන් වලින් එවොයිඩ් වෙලා ඉන්නවා නම් තමයි හොඳ. මොකද පළවෙනි වතාවට කැනඩාවට එනවා නම් අර වගේ දේවල් ඩ්‍රග්ස් ඊළඟට ටෙන්ට් සිටීස් ඔය ගන් වයලන්ස් වගේ දේවල් නැති තැනකට යන එක හොඳයි. ටිකක් සල්ලි ගියාට කමක් නැහැ. මොකද ෆස්ට් එක්ස්පීරියන්ස් එක හරිම ඉම්පෝටන්ට් වෙනවා කැනඩාවට එන එකේ. එහෙනම් මිත්‍රවරුනි දැන් මම මෙතනින් නවත්තන්නම්. ඔබලාට තව දේවල් දැනගන්න ඕන නම් කමෙන්ට්ස් වල දමන්න. ඔබ සැමට ජය.